අයිබෝන් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම හෝම්මේඩ් ජා YouTube channel එකට. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද ගෙදර රයිස් කුකර් එකේ දෝෂයක් ගෙදරදිම හදාගන්නේ කියලා. හොඳයි එහෙනම් අපි යමු වීඩියෝ එකට. මේ තියෙන්නේ ගෙදර රයිස් කුකර් එක. දැන් මේක පවර් සප්ලයි එක අපි දුන්නට පවර් කිසිම බල්බ් එකක් පෙන්වන්නේ නැහැ. මම පවර් දීලා තියෙන්නේ. රයිට් අපි මේක ගලවලා බලමු මොකද්ද වෙලා තියෙන්නේ කියලා. මේක මේ විදිහට අනිත් පැත්ත හරවලා මේකේ තියෙන ඇන තුනක් අපි ඒක ගලවනවා. මේ තියෙන අපි ගලවගත්ත රයිස් කුකර් එකේ ඇතුළ. දැන් අපිට මෙතෙන්දි චෙක් කරන්න පුළුවන් මෙතෙන්ට පවර් එනවද කියලා. මෙතන පවර් කේබල් එක, මෙතන පවර් සොකට් එක හරහා මෙතනට පවර් එනවා. අපි මල්ටිමීටර් AC පැත්තට දාලා අපි මෙතන අපි 200 තියෙනවා 600 තියෙනවා. අපි 600 වෝල්ට් වලට මේක දාගන්න. මගේ මල්ටිමීටරේ මේ එක ප්‍රොබ් එක මේක කැඩලා තියෙන්නේ. බොහොම පරිස්සමෙන් කරන්න ඕන. දැන් මෙතන මම ස්විච් එක ඔන් කරලා තියෙන්නේ. මෙතන පවර් සොකට් එකේ අපි මෙතන බලමු මුලින්ම. මේකට මේකේ black color prop එක තියලා ඊට පස්සේ මෙතෙන්ට අපි තියලා බලමු. නෑ පව පෙන්නන්නේ නෑ. ඒ කියන්නේ අපිට මෙතනින් එහාම තමයි. කියන්නේ මෙතෙන්ටත් පව එන්නේ නැහැ කියන්නේ. පව කේබල් එක වෙන්න පුළුවන් ප්‍රශ්නේ තියෙන්නේ. අපි බලමු පව කේබල් එක චෙක් කරලා. ඔව් මම මේ විදිහට පව කේබල් එක ගලවලා ගත්තා. ඊට පස්සේ මම මේක දාගන්නවා මේ කනෙක්ටිවිටි බලන්න අපිට තියෙනවා මේ මෙතන ඩයෝඩ් මාක් එකක් වෙන රතු පාට එකක් මේක නම් මල්ටිමීටරේ චුට්ටක් හේරිලා තියෙන්නේ නිසා ඔයාලට පැහැදිලිව පේන්නේ නැති වෙයි. අපි ඕම්ස් බලන එකට හරි නැත්නම් කනෙක්ටිවිටි අපේ එලාම් එකක් වදින මෙන්න මෙතන තැනක් තියෙනවා ඩයෝඩ් මාක් එකක් දාලා. ඒකෙදි ඇත්තටම අපි මෙතන අපේ සම්බන්ධතාවය තියෙනවනම් මෙන්න මේ විදිහට මේකේ පෙන්නනවා. දැන් නම් මේකේ අර තියෙන එලාම් එකක් ටිකක් අඩුවෙන් වදින්නේ මම හිතන්නේ බැටරි චුට්ටක් බැටරි පවර් එක ටිකක් අඩුයි. දැන් හරි. දැන් අපි මේක ඇතුළට මේකේ තියෙන නියුට්‍රල් ලයිව් එන වයර් දෙක එන සොකට් එක මේක ඇතුළට දාලා මේක එකක් එක බලන්න පුළුවන්. රයිට් ඒක වැඩ කරනවා. අපි අනිත් වයර් එකත් බලමු. රයිට් ඒ දෙකම වැඩ කරනවා. ඔන්න අපිට පුළුවන් අර්ත් වයර් එකත් බලන්න. අර්ත් එකත් වැඩ කරනවා. රයිට්. ඒ කියන්නේ මේ පවර් කෝඩ් එකේ ප්‍රශ්නයක් නැහැ. එහෙනම් අපි බලමු මොකද්ද මෙතන වෙලා තියෙන්නේ කියලා. රයිට්. බලමු පේනවා මෙතන පවර් සොකට් එක කැඩිලා උණු වෙලා ගිහිල්ලා. තව ටික කාලයක් තිබ්බනම් මේක බොහොම භයානක තත්ත්වයක්. ගිනි ගන්න උනත් පුළුවන්. පවර් සොකට් එක හොඳට උණු වෙලා. මෙහෙම වෙන්නේ ඇත්තට මේක අධිකව රත් වෙන නිසා මේක ප්ලාස්ටික් එක උණු වෙලා තියෙනවා. මේ වලට පේනවා. මේ ඔක්කොම වෙන වෙනම ගැලවිලා. හොඳයි. අපි බලමු එහෙනම් කොහොමද මේකට අලුතෙන් පවර් සොකට් එකක් අපි දාගන්නේ කියලා. ඔව් මේ සඳහා වෙළඳ පොලේ තියෙනවා මෙන්න මේ වගේ පවර් සොකට් එකක් ගන්න පුළුවන් අපිට. මෙලදී ගන්න පුළුවන්.
මේක මම හිතන්නේ රුපියල් 200කට අඩුවෙන් ඔය ගන්න පුළුවන්. මේ වගේ පවර් සොකට් එකක්. මේක ඇත්තටම මේ මෙතන එනවා තර්මෝ ෆියුස් එකක් එක්ක තමයි එන්නේ. සෙල්සියස් අංශක 105කට වඩා අධිකව රත් වෙනවා. මේක ගහලා තියෙන සෙල්සියස් අංශක 185 කියලා. ඊට වඩා අධිකව රත් වෙනවනම් මේක ෆියුස් එකක් විදියට මේක පිලිස්සලා යනවා. හරි. මේ ෆියුස් එක පිච්චෙනවා. ඊට පස්සේ එතනින් එහාට පවර් දෙන්නේ නැහැ. එතකොට මේකේ අපිට වෙන්න පුළුවන් හානිය නතර වෙනවා. ඒ කියන්නේ නැත්නම් මේක අධිකව රත් වෙලා මොකක් හෝ හේතුවක් නිසා මේකට සැපේන විද්‍යුත් ධාරාව කියන්නේ ඕෆ් වෙන්නේ නැහැ. අනේ ඒ වගේ වෙලාවට මේක අධිකව රත් වීම වළක්වන්න තමයි මේ වගේ තර්මෝ ෆියුස් එකක් දාලා දෙන්නේ. ඇත්තට මේකේ තර්මෝ ෆියුස් එක හොඳ ඇති. සමහර වෙලාවට අපිට මේ වගේ තර්මෝ ෆියුස් එක පිච්චිච්ච අවස්ථා තියෙනවා. අපි ඒ වගේ වෙලාවට මේව එකක් අපි ගලවලා අරන් තියාගත්තට පස්සේ ඒ වගේ අවස්ථාවකදී නැවත මේක පාවිච්චි කරන්න පුළුවන් මේ වගේ ෆියුස් එකක්. ඒක අපිට ෆියුස් එක හොඳයිද නැද්ද කියලා බලා ගන්නත් පුළුවන්. මේ විදිහට මම එකක් දෙන්නම්. ෆියුස් එක කොහොමද පිලිසිලාද නැද්ද කියලා බලා ගන්න. මේ ෆියුස් එක හොඳයි. පැහැදිලි නැත්නම් මම නැවත පෙන්නන්නම්. මේ ෆියුස් එකේ කොන් දෙකට මම මේ මල්ටිමීටරේ කොන් දෙක තියන්නේ. මේ ෆියුස් එක හොඳයි. දැන් අපි එහෙනම් මේකේ මේ අග්‍ර ටිකේට සම්බන්ධ වෙලා තියෙන මේ යන ටික අපි ගලවලා ඉවත් කරගන්නවා. අපිට මෙතෙන්දී අපිට මේක නිකන් පැඩලරි සහගතයි වගේ නම් අපිට පුළුවන් මේ ගලවන එක වෙනුවට අදාලා මේ වයර් එක ඒ ස්ථානයේම සවි කරගන්න. මේ සොකට් එක අපි මෙතන මේ පවර් සොකට් එක මේ විදිහට ඇතුල් කරගන්නවා. ඇතුල් කරගෙන මේකේ මේ වයර් තුන ඇතුළට මේ සොකට් එකේ යන සයිඩ් වෙන මේ කෑල්ල මේ විදිහට දා ගන්නවා. ඊට පස්සේ මේක තද කරගන්නවා. ඒක අපි මේ විදිහට දා ගන්නවා. දාගෙන අපි මේ යන ටික මෙහෙම දාගෙන යනවා. මේ මෙතනින් තමයි අපි ගැලෙන්නේ මේ රතු පාට වයර් එක. ඒකට මෙන්න මේ වයර් තුනම එකටයි එන්නේ. ඒක අපි මේ විදිහට එනේ දාලා තද කරගන්න. එතෙන් තමයි සවි වෙන්නේ තර්මෝ ෆියුස් එක. ඒකට මේ විදිහට ගලවලා ඉවත් කරගන්නවා. ඊපස්සේ මේකේන ෆියුස් එක එතෙන්ට සවි කරගන්නවා. ඊට පස්සේ මෙතන තියෙන අලත් වයර් එක අපි ගලවලා ඉවත් කරගන්නවා.
ඒ වෙනකොට මේ වයර් එක සවි කරගන්න. දැන් අපි මෙතන සොකට් එකේට එන වයර් තුන සම්බන්ධ කරගෙන අවසానයි. ඊට පස්සේ අපිට ඉතුරුලා තියෙන්නේ මෙතන සොකට් එක සවි වෙන ඇන දෙක තද කරගන්න. ඊට පස්සේ අපි මේ කොටස මේ ඇන තුන දාලා සවි කරගන්නවා. දැන් අපි සවි කරගෙන අවසానයි. අපි දැන් බලමු මේ අපේ පවර් කේබල් එක මේ රයිස් කුකර් එකට පවර් දීලා බලමු. ස්විච් එක දාලා බලමු. දැන් පේනවනේ මෙතන වර්ම් අව ලයිට් එක පත් වෙලා තියෙන්නේ. කියන්නේ දැන් මෙතනට පවර් එනවා. කලින් ගැටලුව තිබ්බේ මෙතන පවර් සොකට් එකේ තමයි ප්‍රශ්නේ තිබුණේ. අපි ඒකට අලුතෙන් පවර් සොකට් එකක් දැම්මා. ඉතින් මේ වගේ පොඩි දෙයක් ඇත්තටම ඔයාලා හැමෝටම ගෙදරදී කරගන්න පුළුවන්. මේකේ සමහරට මේ පවර් කේබල් එකේ වෙන්න පුළුවන් ප්‍රශ්නේ තියෙන්නේ. මේ වගේ පවර් සොකට් එකේ වෙන්න පුළුවන්. ඇත්තට මෙතෙන්දී අපිට පවර් එනත් කොහෙදී හෝ ගැටලුවක් තියෙනවා නම් ඒ වගේ දෙයක් අපිට හදාගන්න එක බොහොම සරලයි. හරි ඊට අමතරව මේක ඇතුළේ උපාංග පිළිබඳව මම ඉදිරියේදී වීඩියෝ එකක් කරන්නම්. දැනට මම මේ වලට කිව්වේ බේසික්ම දෙයක්. අපිට සාමාන්‍යයෙන් මේ වගේ එක කොමන් වෙන්න පුළුවන් ෆෝල්ට් එකක් තමයි ඔය ප්‍රශ්නේ. ඉතින් ඒ නිසා මේ අපි දැන් ඒ වගේ දෙයක් අපිට හදාගන්න පුළුවන්. මම හිතනවා ඔයාලට යම්කිසි අදහසක් එන්න ඇති කියලා මම මේ කරපු වීඩියෝ එකෙන් කොහොමද අපි මේ වගේ පොඩි දෙයක් සරලව හදාගන්නේ කියලා. ඉතින් පොඩි මුදලක් තමයි අපිට මේකට වියදම් වුණේ. අපි මේක හදන්න කොහෙට හරි දුන්නා නම් අපිට ඊට ලොකු මුදලක් වියදම්. ඉතින් ඔයාලටත් පුළුවන් ගෙදරදී මේ වගේ දේවල් හදාගන්න, මේ වගේ පොඩි පොඩි දේවල් හදා බලා ගන්න. ඉතින් මම ඉදිරියේදී නැවත මේ වගේ වීඩියෝ වලට අරගෙන එන්න. මම ඇත්තටම මගේ YouTube channel එකේ මම අදහස් කරන්නේ ඔයාලා හැමෝටම ගෙදරදී කරන්න පුළුවන් දේවල්. අපි පිටට ගෙනියන්නේ නැතුව පිටට සල්ලි වියදම් කරලා තව කෙනෙකුට සල්ලි දීලා කරගන්න නැතුව ඉතින් සරලව ගෙදරදී හැමෝටම කරගන්න පුළුවන් දේවල් තමයි මම මේ මගේ YouTube channel එකෙන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ. ඉතින් එහෙනම් බොහොම ස්තුතියි මගේ වීඩියෝ එක නරඹුවට. ඉතින් මේ වගේ වැදගත් අලුත් වීඩියෝ වලට බලන්න ඕන නම් මගේ channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරන්න. අලුත් වීඩියෝ එනකොට ඔයාලට ඒකට ඉක්මනින් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේවා තව ඔයාගේ යාළුවන්ට හැමෝටම බලන්න share කරන්න. මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් comment කරන්න. එහෙනම් වීඩියෝ එක නරඹුවට බොහොම ස්තුතියි. සුබ දවසක්.